Hi guys, welcome and welcome back to my YouTube channel. ඉතින් අද අපේ ස්ටෝර් එකට අලුතෙන් ෆිසිකල් ෂීට් මාස්ක් වගයක් ආවා. පොඩි සීමිත ප්‍රමාණයක් ආවේ. දැන් අපි යමු ඒ මොනවද කියලා බලන්න. ඉතින් මේ තමයි අපේ ස්ටෝර් එකට ආපු ෆිසිකල් ෂීට් මාස්ක් වගේ. ඊයේ තමයි පාර්සල් එක හම්බුනේ. හැබැයි අද තමයි වීඩියෝ එකක් කරගන්න පුළුවන් වුණේ. අපි බලමු ඇතුලේ තියෙන ෆිසිකල් ෂීට් මාස්ක් මොනවද කියලා. ඔය තියෙන්නේ ඔලිව් ෂීට් මාස්ක් එක. මම මේ හැම මාස්ක් එකම ෆොටෝ එකක් වීඩියෝ එකේ කෙළවරේ දානවා. ඕකෙත් කෑලි පහක් හයක් වගේ තමයි ඇවිත් තියෙන්නේ. ඊළඟට තියෙනවා මිල්ක් එක. ඒකෙත් ෆොටෝ එකක් මං කෙළවරින් දාන්නම්. මේ එක ෂීට් මාස්ක් එකක් වෙන්නේ 120ක් විතරයි. ඊළඟට තියෙන්නේ පීච් එක. ඔය තියෙන්නේ පීච් එක. පීච් එකත් කෑලි පහක් හයක් වගේ තමයි තියෙන්නේ. ඇත්තටම ඒකත් මූණට මාර හොඳයි. මාත් යූස් කරලා තියෙනවා. වෙනසක් බලා ගන්න හැකි. මේ තියෙන්නේ ඊළඟ ෂීට් මාස්ක් එක. ඒකේ ෆොටෝ එකකුත් උඩ කෙළවරේ දාලා තියෙන්නේ. ඊළඟට ඔන්න ඔය ෂීට් මාස්ක් එක තියෙනවා. විටමින් C එකත් ඇවිල්ලා තියෙනවා. මේ තියෙන්නේ හරියට ඒ ෆොටෝස් ටික ඔයාලට මම පෙන්නපු වීඩියෝ එකේ පැහැදිලි නැත්තම් මේ ටිකෙන් බලා ගන්න පුළුවන් ඇවිල්ලා තියෙන ෂීට් මාස්ක් මොනවද කියලා. ඔය තියෙන අනිත් ෂීට් මාස්ක් ටික ඔය හැම එකම 120යි වෙන්නේ. තොග ගණන එකක් 90ක් විදිහට වැටෙනවා. ඕනි අය අදම මෙන්න මේ WhatsApp number එකට මැසේජ් එකක් දාන්න. එහෙනම් අපි යනවා.